සුබ දවසක් කියලා පිළිගන්නවා හැමදෙනාම travel with SJ YouTube channel එකට. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගුවන් යානයක් තුළ කළ යුතු දේ සහ නොකළ යුතු දේ ගැන. අපි ගුවන් යානයට ඇතුල් වෙන තැනම දොරටුව ළඟ ගුවන් සේවකයෙක් හරි සේවිකාවක් හරි ඉන්නවා. අපි ඒගොල්ලන්ට අපේ බෝඩින් පාස් එක පෙන්නුවාම අපේ ආසනාංකය කොතනද තියෙන්නේ කියන එක ඒගොල්ලෝ අපිට පෙන්වලා දෙනවා. ඒ කියන්නේ ගුවන් යානයට ඇතුල් වෙන්නේ කොයි පැත්තෙන්ද කියන එක එතනදී අපිට දැනගන්න පුළුවන්. අපි අපේ ආසනාංකය හොයාගත්තට පස්සේ අපේ හෑන්ඩ් ලගේජ් එක අපේ ආසනාංකයට උඩින්ම තියෙන හෑන්ඩ් ලගේජ් දාන කැබින් එකේ හරි ඒ අසලම කැබින් එක හරි දාන්න ඕනේ. අපිට අපේ හෑන්ඩ් ලගේජ් එක අපේ ළඟ තියාගන්න ඕන. අපිට තියාගන්න තියෙන එකම ස්ථානය තමයි අපේ සීට් එක ඉස්සරහා තියෙන සීට් එකේ යට. ඒක ගුවන් යානයේ තියෙන නීති රීතිය. අපිට අපේ හෑන්ඩ් ලගේජ් එක වෙන කොහෙවත් තියාගන්න අවසරයක් නැහැ. මතක තියාගන්න. ඔයාගේ හෑන්ඩ් ලගේජ් එක ඔයා වාඩි වෙලා ඉන්න ආසනාංකයට වඩා පිටපස්සේ තියෙන කැබින් එක දාන්න යන්න එපා. ඒකට නීතිමය ගැටලුවක් නම් නැහැ. හැබැයි ඒකට හේතුවක් තියෙනවා. ඒ තමයි ගුවන් යානය ලෑන්ඩ් කරාට පස්සේ සාමාන්‍යයෙන් හැම මිනිස්සෙක්ම වගේ ආසන වලින් නැගිටිනවා. ඒ වගේ වෙලාවකදී ඔයාලට හෑන්ඩ් ලගේජ් එක ගන්න පස්සට යන්න වුණොත් ඒක ඔයාට ලොකු අපහසුතාවයක් වෙනවා. ඊළඟ කාරණාව තමයි ගුවන් යානයේ ආරක්ෂාව පිළිබඳව සඳහන් වෙන වීඩියෝ එකක්. ගුවන් යානය පිටත් වෙන්න කලින් ගුවන් යානයේ තියෙන ටීවී එකේ ප්ලේ වෙනවා. ඒ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. ඒකට හේතුව තමයි ඒ ගුවන් යානයේ තියෙන සියලුම ආරක්ෂක විධිවිධාන ඒ වීඩියෝ එකේ සඳහන් වෙනවා. ඔයාලට හදිසි අවස්ථාවකදී ගුවන් යානයේ තියෙන ආරක්ෂක පද්ධති ආරක්ෂක දේවල් පාවිච්චි කරන විදිය ඒ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි ගුවන් යානය ගුවන්ගත වෙනකොට හරි එහෙමත් නැත්නම් ගොඩ බස්සනකොට හරි ඔයාලඟ තියෙන විදුලි උපකරණ ඒ කියන්නේ සාමාන්‍යයෙන් ෆෝන් එකක්, ලැප්ටොප් එකක් ඒ වගේ උපකරණ ක්‍රියා විරහිත කරන්න. එහෙමත් නැත්නම් සක්‍රිය තත්ත්වයේ තියන්න නැතුව එයාප්ලේන් මෝඩ් එකට දාන්න. ඒකට හේතුව තමයි ඒ වගේ උපකරණ සක්‍රියව තියෙනවා නම් ඒ උපකරණ වලට තරංග අදිනවා. ඒ තරංග මගින් ගුවන් යානය සහ ගුවන් තොටුපළ අතර තියෙන රේඩියෝ සම්බන්ධතා තරංග වලට බාධා ඇති වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් ගුවන් යානයක් ගොඩ බස්සනකොට හරි ගුවන් ගත වෙනකොට හරි ගුවන් යානයක් අනතුරට භාජනය වෙන්න තියෙන සම්භාවිතාවය ඒ කියන්නේ හැකියාව ගොඩක් වැඩි. ඊළඟ කාරණා විදියට ඔයා වින්ඩෝ සීට් එක නම් වාඩි වෙලා ඉන්නේ. ගුවන් යානයක් ගුවන් ගත වෙනකොට හරි ගොඩ බස්සනකොට හරි ඔයාගේ සීට් එක ළඟ තියෙන වින්ඩෝ එකේ ඒ කියන්නේ ජනේලේ ෂීල්ඩ් එක ආවරණය පල්ලෙහා දාලා තියන්න එපා. ඒ කියන්නේ වහලා තියන්න එපා. ඒක නිතරම ඇරලා තමයි තියන්න ඕනේ. ඒකත් ගුවන් යානයේ ආරක්ෂාව පිළිබඳ තියෙන විධිවිධාන වලින් එක කොටසක්. මම මීට කලින් වීඩියෝ එක මේ ගැන සඳහන් කරා. උඩ තියෙන ලින්ක් එකට ගියා නම් ඔයාට ඒ වීඩියෝ එකේ විස්තර ටික දැනගන්න පුළුවන් වෙයි. ඊළඟ කාරණා විදියට ගුවන් යානයක ගමන් කරනකොට එක දිගට ආසනයේ වාඩි වෙලාම ඉන්න එපා. පොඩ්ඩක් ගමන අතරතුර ආසනයෙන් නැගිටලා ඔයාගේ ශරීරය සැහැල්ලු කරගන්න. ඒකට හේතුව තමයි ඔයා එකම ඉරියව්වක ඉන්නවා නම් ඔයාගේ ශරීරයේ තියෙන ලේ ගමනාගමනය හරියාකාරව සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේ වෙලාවකදී තමයි ඔයාට ඔයාගේ අත කකුල වගේ දේවල් හිරිවැටලා කියලා දැනෙන්නේ. ඊළඟ කාරණා තමයි ගුවන් යානයක ආසනයක වාඩි වෙලා ඉන්නකොට අපිට ඒ ගුවන් යානයේ ආසනය පිටපස්සට හැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ රික්ලයින් කරන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් ඔයා ගුවන් යානයක් ගුවන්ගත වෙලා ටික වෙලාවකට පස්සේ ගුවන් යානයේ ආසනය හැඩ කරලා තියාගන්න එකේ කිසිම ගැටලුවක් නැහැ. හැබැයි ගුවන් යානයක් ගුවන්ගත කරනකොට හරි එහෙම නැත්නම් ගොඩ බස්සනකොට හරි ඔයාට ආසනය හැඩ කරලා තියාගන්න නම් බෑ. ඒක ගුවන් යානයේ ආරක්ෂක විධිවිධානවල එක කාරණයක්. ගුවන් යානයේ ආසනයක් රික්ලයින් කරන එක ගැන කියද්දී තවත් කතා කරන්න අවශ්‍යම කාරණාවක් තමයි
සාමාන්‍යයෙන් ගුවන් යානයේ ආහාර බෙදා දෙන අවස්ථාවේ එහෙම නැත්නම් ගුවන් මගින් ආහාර ගන්න වෙලාවේදී ඔයාගේ සීට් එක හැඩ කරලා තියාගන්න එපා. ඒකට හේතුව තමයි ඔයාගේ පිටිපස්සේ ඉන්න කෙනා ආහාර ගන්නකොට ඔයාගේ සීට් එක හැඩ කරලා තිබ්බොත් ඒක එයාට බාධාවක් වෙනවා. උදාහරණයක් විදිහට ඔයාම හිතලා බලන්න. ඔයා ආහාර ගන්නකොට ඔයාගේ ඉස්සරහා තියෙන සීට් එක පිටපස්සට හැඩ කරලා තියෙනවා නම් ඔයාගේ ආහාර තියෙන ට්‍රේ එකේ හැඩයත් ගොඩක් වෙලාවට පල්ලෙහාට ගිහිල්ලා තියෙනවා. ඒක ඔයාට ආහාර ගන්නකොට බාධාවක්. ඊළඟ කාරණාව විදිහට ගුවන් යානයේ ඔයා ආහාර අරගෙන ඉවරුණාට පස්සේ කැම තියෙන ට්‍රේ එක ෆුඩ් ට්‍රේ එක ආයෙමත් තිබ්බ විදියට නවලා තියන්න. හැබැයි ඔයාට මේ ට්‍රේ එක සාමාන්‍යයෙන් වෙන දෙයකටත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ පොතක් පත්තරයක් වගේ කියවන්න ඔයාට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. හැබැයි මතක තියාගන්න. ගුවන් යානය ගුවන් ගත කරනකොට හරි කොට බස්සනකොට හරි ඒ ට්‍රේ එක නවලා තියන්න ඕනේ. ඔයාට ඒක දිග අරන් ඉන්න බෑ. ඒකත් ගුවන් යානයේ ආරක්ෂක විධිවිධානවල කොටසක්. මම දැන් කියපු විදිහට ඔයාට සාමාන්‍යයෙන් පොතක් පත්තරයක් කියවන්න අවශ්‍යයි නම් ඔයාගේ ආසනයේ ඉහළින් තියෙන ස්පොට් ලයිට් එක ඔන් කරගන්න පුළුවන්. ඊළඟ කාරණාව විදිහට ඔයා ගුවන් ගමන යන අතරතුර ඔයාට ගුවන් සේවකයෙක්ගේ හරි සේවිකාවකගේ හරි උදව් අවශ්‍යයි කියලා කියන්නකෝ. ඔයාට ඔයා ළඟ තියෙන බටන් එක ප්‍රෙස් කරා නම් ඔයා ළඟටම ගුවන් යානයේ ඉන්න සේවකයෙක් හරි සේවිකාවක් හරි ගෙන්න ගන්න අවස්ථාවක් තියෙනවා. මම දැන් කතා කරපු දේවල් ඒ කියන්නේ ඔයා පොතක් කියවනවා නම් ස්පොට් ලයිට් එක ඔන් කරන එක. එහෙමත් නැත්නම් ඔයාට උදව්වක් අවශ්‍යයි නම් ගුවන් සේවකයෙක්ට හරි සේවිකාවකට හරි කතා කරන බටන් එක. මේ හැමදේම ඔයා ළඟම තියෙනවා. ඊළඟ කාරණා තමයි ගුවන් යානයේ සීට් බෙල්ට් සලකුණ ඔන් වෙලා තියෙනවා නම් ඔයා නිතරම ඒ හැම වෙලාවකදීම සීට් බෙල්ට් එක පැලඳගෙන ඉන්න ඕනේ. අනිත් කාරණාව තමයි ඔයා ගුවන් යානයේ නිදා ගන්නවා නම් ඔයා ගුවන් යානය ඇතුලේ බ්ලැන්කට් එකක් පාවිච්චි කරනවා නම් ගුවන් යානයේ නිදා ගන්න කලින් ඔයා බ්ලැන්කට් එකට උඩින් සීට් බෙල්ට් එක දාන්න අමතක කරන්න එපා. මොකද ඒකට හේතුව තමයි ගුවන් යානය ගමන් කරන අතරතුර ඔයාට සීට් බෙල්ට් එක දාගන්න කියලා සංඥාවක් ආවොත් ඔයාගේ සීට් බෙල්ට් එක පේන්නේ නැති වුණොත් ගුවන් යානයේ ඉන්න එයා හොස්ට් කෙනෙක් ඔයාව ඇහැරවලා චෙක් කරනවා ඔයා සීට් බෙල්ට් එක දාලාද ඉන්නේ කියලා. අන්න ඒ දේ වළක්ව ගන්න තමයි ඔයාට සීට් බෙල්ට් එක බ්ලැන්කට් එකට උඩින් දාන්න කියන්නේ. ඊළඟ කාරණාව තමයි ගුවන් යානයේ තියෙන টয়ලට්. එහෙමත් නැත්නම් ගුවන් යානයේ භාෂාවෙන් කියනවා නම් ලැබොරටරි අපිට පාවිච්චි කරන්න පුළුවන්ද? ඔව් අනිවාර්යෙන් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඒක පාවිච්චි කරනකොට මතක තියාගන්න ගුවන් යානයේ වැඩිය වතුර භාවිතා කරන්න බෑ. ඒක නිසා අපි ගුවන් යානයේ තියෙන টয়ලට් එක හරියාකාරව පාවිච්චි කරන්න දැනගෙන ඉන්න ඕනේ. ඊළඟ කාරණාව විදිහට ඔයා ගුවන් යානයේ ඇතුලේ මත්පැන් පාවිච්චි කරනවා. ඒ කියන්නේ ලිකර් පාවිච්චි කරනවා නම් ඔයා දැනගන්න ඕන ඔයා කොච්චර ප්‍රමාණයකට ලිකර් පාවිච්චි කරනවද කියලා. ඔයා පමණට වඩා පාවිච්චි කරලා ඔයාගේ පාලනය ඒ කියන්නේ ඔයාට පාලනය කරගත නොහැකි තරමට භාවිතා කරොත් ගුවන් තොටුපළේදී ඔයා ගොඩ බැස්සට පස්සේ අත්අඩංගුවටපත් වෙන්නත් අවස්ථාවක් තියෙනවා. අවසාන කාරණාව විදියට ඔයා ගුවන් යානයෙන් බැහැලා යන්න කලින් ඔයා ගෙනාපු සියලු දේම තියෙනවද කියලා ඩබල් චෙක් කරන්න අමතක කරන්න එපා. මම මේ කතා කරපු දේවල් වලට අමතරව ඔයා ගුවන් ගමනකදී මේ වගේ දේවල් දැකලා තියෙනවා නම් ඒ කියන්නේ කළ යුතු දේ නොකළ යුතු දේ ඒ වගේ දේවල් තියෙනවා නම් මේ වීඩියෝ එකේ පල්ලෙහා කමෙන්ට් කරන්න. මම හිතනවා මම මේ කතා කරපු දේවල් ඔයාලට වැදගත් වෙයි කියලා. ඔයාලටත් එහෙම හිතෙනවා නම් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් කරන්න. ඒ වගේම යාළුවෙක් එක්ක ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ළඟ තියෙන bell button එක එබුවොත් ඔයාට මම ඊළඟට දාන videos ඒ සැනින්ම බලා ගන්න හැකියාවකුත් තියෙනවා. එහෙමනම් සුබ දවසක්.